Hello guys, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ඔයාලට කතා කරන්න යන්නේ පට්ටම පට්ට ලාභ සුපිරිම ඉවෙන්ට් එකක් ගැන. ඒ කියන්නේ ෆ්‍රී ස්කින් ගන්න පුළුවන් මේකෙන් ඔයාලට. උඩ පේනවා ඇති කහ පාට ඩයමන්ඩ් වගයක් තියෙනවා 500 කියලා. මේවා මිෂන් කම්ප්ලීට් කරලා තමා ගන්න තියෙන්නේ. ඒ ටික නම් මට වීඩියෝ කරගන්න හම්බුන්නේ නෑ. ඉවෙන්ට් එක ඉවර වෙලා තිබ්බා. හරි ඔයාලා කොහොම හරි ඩයමන්ඩ් 500කට වැඩිය තියෙනවා නම් ඔයාලට ගන්න පුළුවන් ෆ්‍රී ස්කින්. ඒ කියන්නේ එක ඩයමන්ඩ් එකකින් ගන්න පුළුවන්. බලන්න මේ ස්කින් වල එක ඩයමන්ඩ් එකයි ඕනි කියලා පෙන්නනවා. අනික වම් පැත්තේ පෙන්නනවා ඇති ඩයමන්ඩ් සිම්බල් එකක් තියෙනවා කහ පාට. අන්න ඒවා තියෙන ඒවලගේ ස්කින් ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක පට්ට චාන්ස් එකක් මිස් කරගන්න එපා. මාත් මේකෙදි ගත්තා ස්කින් දෙකක්. ඇත්තටම කිව්වොත් මං ගහන්නේ මාස්ක් මෑන් තමා වැඩියෙන්. මේක හින්දා හනබිගේ ස්කින් එක සහ මිඩ් ලේන් එක මේ පාර ගහනවා කියලා හිතලා ඔඩෙට්ගේ ස්කින් එකකුත් ගත්තා. මේ සම්පූර්ණ ස්කින් දෙකටම ගියේ මට ඩයමන්ඩ් දෙකයි. ඇත්තටම කිව්වොත් මේක පට්ටම පට්ට ලාභ එකක්, ඔයාලත් ගන්න. මට මෙතනදී ස්කින් එකක් තෝරගන්න බැරුව දඟලන විදිහ තමා ඔය දකින්නේ. ඇත්තම කිව්වොත් ස්කින් ගොඩක් ෆ්‍රී හම්බෙන හින්දා, ඒ කියන්නේ එක ඩයමන්ඩ් එකකින් හම්බෙන හින්දා මං මේ තෝර තෝර ඉද්දි තමා හනබිව තෝරගත්තේ. මොකද මාස්ක් මෑන් ගහන හින්දා. 花火参上。 ලේන් එකේ ගහන්න පුළුවන් හීරෝ කෙනෙක්ව චෙක් කර කර ඉද්දි තමා මට මීටර් රුනේ මිඩ් ලේන් එකට හරියන්නේ මේ පාර ඔඩෙට් කියලා. ඉතින් ඔඩෙට්ට හරියන ස්කින් එකක් තමයි මං ඔය චෙක් කරනවා වගේ පෙන්නන්නේ. ඇත්තටම කිව්වොත් චෙක් කරන එක තමයි. මිඩ් ලේන් එකේ ගහනවා නම් ඔඩෙට්ගෙන් ගහන එක වාසි. ඒ වගේම ෆීනික්ස් ගර්ල්ගෙන් ගහන එකත් පට්ටම වාසි. ඒකේ ස්කින් එක නෑනේ, නැත්තම් මං ඒකත් මේකෙන්ම ගන්නවා. ඉතින් කැරකිලා කැරකිලා අන්තිමේට ඉතින් ස්කින් එක ගත්තා. ඉතින් ගයිස් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, මතක ඇතුව යාළුවන් අතර ෂෙයා කරගන්න. අදට ගිහින් එන්නම්.